ඉතින් ආයුබෝවන්, මේ වෙලාවේ ලංකාව ලොකු ව්‍යසනයකට පත් වෙලා ඉන්නේ. ඒක නිසා මේ නිවැරදි තොරතුරු හරියට ලබා ගන්න විදියක් නෑ. ගොඩක් තැන්වල අවතැන් වෙච්ච අය කවුද, කොයිතරම් ප්‍රමාණයක් ඉන්නවද, එතකොට දැනට කාටද උදව් ලැබෙන්න ඕන කියන එක හරියට දැනගන්න විදියක් නෑ. ඒක නිසා ඒක කළමනාකරණය කරගන්න දැනට ප්ලැට්ෆෝම් එකක් හදලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක හරහා ගිහිල්ලා ඔයාලගේ විස්තර ටික දෙන්න. ඒක දුරකථනයෙන් වුණත් කරන්න පුළුවන් දෙයක්. හැබැයි සමහර වෙලාවට ඒ අනතුරකට මුහුණ දීලා ඉන්න කෙනාට මේක ෆිල් කරන්න බැරි වෙයි. ඒක නිසා ඒ පිළිබඳව තොරතුරු දන්න කෙනෙක් හරි ඉන්නවා නම් ඉතා ඉක්මනින්ම ඒ විස්තර ටික දෙන්න. මොකද එතකොට අදාළ බලධාරීන්ට මේක දැනුවත් වීම වෙන්න පුළුවන් වගේම තමයි ඔයාලට මොන හරි ආහාර පාන හරි අවතක් කඳවුරක හරි ඉන්නවා නම් ගොඩක් දෙනා දන්නේ නැත්නම් හරි ඒ පිළිබඳව වුණත් තොරතුරු දෙන්න පුළුවන්. ඒ වගේම අතුරුදහන් වූවන් පිළිබඳව තොරතුරු හරි මොන හරි දෙයක් දන්නවා නම් මේ ප්ලැට්ෆෝම් එකට ගිහිල්ලා ඉතා ඉක්මනින්ම ඒ පිළිබඳව තොරතුරු ලබා දෙන්න. මොකද හරි තොරතුරු දැනගන්න විදියක් නැහැ. ඒක නිසා ඒ තොරතුරු කළමනාකරණය කරගන්න තමයි මේක හදලා තියෙන්නේ. ලින්ක් එක මම දාන්නම් පළවෙනි කමෙන්ට් එකෙන්. ඔයාලගේ තොරතුරු දීලා ඉතා ඉක්මනින් ඔයාලගේ ඒ අවශ්‍ය උදව් උපකාර ලබා ගැනීමේ හැකියාව තියෙන නිසා ඒ වගේම මේක පුළුවන් තරම් අය දැනුවත් කරන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි.